ජීවී ද්‍රව්‍යවල මූලද්‍රව්‍යමය සංයුතිය. පෘථිවි කබොලෙහි ස්වාභාවිකව පවතින මූලද්‍රව්‍ය 92ක් පමණ ඇත. නිරෝගී ජීවිතයක් පවත්වාගෙන යාම සහ ප්‍රජනනය සඳහා එම මූලද්‍රව්‍ය අතරින් 20-25ක් ප්‍රමාණයක් අත්‍යවශ්‍යය. මිනිසාට මූලද්‍රව්‍ය 25ක් පමණද ශාකවලට මූලද්‍රව්‍ය 18ක් පමණද අත්‍යවශ්‍යය. ජීවීන්ගේ ස්කන්ධයෙහි 96ක ප්‍රමාණයක් oxygen O, carbon C, Hydrogen H සහ නයිට්‍රජන් N වලින් සෑදී ඇත. ජීවීන්ගේ ස්කන්ධයෙහි ඉතිරි 4% බහුලව අඩංගු වන්නේ කැල්සියම් Ca, Phosphorus P, Potassium K සහ සල්ෆර් ය. මිනිසාගේ දේහ ස්කන්ධයෙන් 96.3ක් C, H, O, N අඩංගුය. ඉතිරි 3.7 Ca, P, K, S, Na, Cl, Mg සහ අංශු මාත්‍ර මූලද්‍රව්‍ය වලින් සමන්විතය. උදාහරණ B boron, CO cobalt, Cu copper, Cr chromium, F fluorine, I iodine, Fe යකඩ, Ma molybdenum, Mn manganese, Se selenium, Si silicon, Sn tin, V vanadium සහ Zn zinc.